few moments later. Welcome back to my YouTube channel. ඉතින් friends අද මම ඔයාලට මේ වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ මේ පාර මම Daraz එකේ N3 offer එකකින් රුපියල් 1400කට order කරපු package එකේ review එකක්. ඉතින් friends වීඩියෝ එකට යන්න කලින් කියන්න දෙයක් තියෙනවා. අනිවාර්යයෙන්ම unboxing and review videos බලන්න කැමති ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් friends එහෙනම් ඉක්මනට අපි intro එක බලමු අපේ වීඩියෝ එකට. ඉතින් friends ඔයාලා මගේ වීඩියෝස් දිගටම බලන කෙනෙක් නම් ඔයාලට මතකයි තමයි මොයිට ගන්න N3 offer එකෙන් Daraz එකෙන් order කරලා තිබ්බ package එකක් ඔයාගේ මේකේ review එකකුත් ගෙනල්ලා තිබ්බා. ඉතින් friends මේකේ වීඩියෝ බලන්න කැමති අය ඉන්නවා නම් link එක description එකේ දාලා තියෙනවා. ඉතින් friends ඉක්මනට අපි මේ package එක unpack කරගමු. ඉතින් friends ගිය පාර වගේම තමයි මේ පාරත් මේ package එක ආවේ චීනෙන්. ඉතින් කොහෙන් ආවත් ප්‍රශ්නයක් නැහැ. N3 එකෙන් order කරපු බඩු ටික ආව නම් ඒ හොඳටම ඇති. ඉතින් friends මම මුලින්ම එළියට ගත්තා මම N3 package එකෙන් මම order දාලා තිබ්බ මගේ 32GB pen drive එක. ඉතින් friends ගොඩක් අය මගෙන් අහනවා මේ Daraz එකේ තියෙන N3 offer එකේ තියෙන pen drives හොඳද දන්නේ නැහැ මේවා හොඳද කියලා. ඉතින් මෙයාලට මම පෙන්නන්න ඕන නිසාමයි මම 32GB pen එකක් order කරේ. ඉතින් friends මෙතනදී අපිට මේ card එක උඩ බලා ගන්න පුළුවන් වෙනවා අපිට පුංචි sticker එකකින් ඔයාලට පේනවද දන්නේ නැහැ. මෙතන මේ පුංචි sticker එකක් තියෙනවා. 32GB කියලා සඳහන් කරලා දෙනවා. ඒ වගේම තමයි කාඩ් එකේ ඉස්සරහ අපේ memory USB කියලා ටයිටල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා ලොකු ෆොන්ට් එකකින්. ඒ වගේම තමයි මෙතනදී අපිට පොඩි description එකක් මෙයාලා දීලා තියෙනවා. The high performance choice for digital image capture and storage කියලා මෙතන මෙයාලා මේ මොකටද කියනවද කියලා මම දන්නේ නැහැ. ඉතින් friends ඒ වගේම තමයි මෙතන මේ pen drive එක support කරන devices වල icon ටිකක් මේ පැත්තකදී අපිට සඳහන් කරලා තියෙනවා. මතම මේකේ මේ back side එක බැලුවොත් memory USB කියලා ආයෙ title එකක් දීලා තියෙනවා. ඒවා තමයි plug and play කියලා මේකේ තියෙනවා. ඒවා තමයි supports Windows i වගේ තමයි Mac OS කියන්නේ අපිට ඕනම operating system එකකට කියන්නේ ඕනම computer එකකට මේක plug කරලා වැඩ කරන්න පුළුවන් කියන එක තමයි මෙයාලා මෙතනින් කියන්නේ. ඒ friends ඉලෙක්ට්මන්ට අපි මේක එළියට අරන් බලමු අපේ pen එක. ඉතින් මේ pen එක අතර ගත්තට පස්සේ ඇත්තටම කිව්වොත් මාර සැහැල්ලුවක් අතර දැනෙන්න පොඩ්ඩක්වත් බර නැහැ. ඒ වගේම තමයි මම මේක order කරේ gold color එකෙන්. මොකද gold color එක ටිකක් ලස්සන හින්දා. ඉතින් friends එහෙනම් අපි ඉක්මනට අපි බලමු මේක මගේ computer එකට plug කරලා අපිට මොන වගේ output එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් friends ඔයාලට දැන් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ මම මගේ pen drive එක මගේ laptop එකට plug කරගන්නවා. ඉතින් friends ඔයාලට පේන ඇති පොඩි පුංචි delay එකක් තියෙනවා අපිට මේකේ output එක එන්න. ඉතින් friends ඔයාලට ඒ විදිහට තමයි මේ pen එකේ output එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් friends ඒකෙන් මට තේරෙන විදිහට මේ pen එක පොඩ්ඩක් slow. ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් friends මම මේ slow වෙන එකට මේ pen එක slow වෙන එකට solution එකක් විදිහට මම තව tech gadget එකක් මෙතනදී order කරලා තියෙනවා. මේකම solution එකක් විදිහට මම මේක දැන් ඊළඟට පෙන්නන්න. ඉතින් friends මම දැන් මේ pen එක පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මේක තමයි මෙන්න මේ pen එක slow වෙනවට තියෙන හොඳම solution එක. ඉතින් friends මේක ඇත්තටම කිව්වොත් අපි එළියට අරන් මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේක මේ type C to USB adapter එකක්. මේක USB hub එකක් නෙමෙයි. type C to USB adapter එකක්. ඊට මේක හදලා තියෙන මැටීරියල් එක ගත්තොත් ඇත්තටම කිව්වොත් මේක යකඩ වලින් වගේ හදලා තියෙන. එහෙම බලද්දි මේකේ මැටීරියල් එක පැත්තෙන් බලුවොත් මේක හොඳයි strong tech gadget එකක් කියලා කිව්වේ හැකි. ඊට මෙතනදී අපිට mainly USB ports 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන අපේ type C port එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට මේකේ තියෙන advantage එකක් තමයි type C support කරන ෆෝන් එකට මේක ෆෝන් එකට ගහුවා මේ පැත්තට අපිට mouse එකක් keyboard එකක් pen drive එකක් තාත් මොකක් කර gadget එකක් අපිට gadgets පහක් අපිට separate වෙනම add කරගන්න පුළුවන් මේ USB adapter එක හරහා. ඒ friends මේ type C to USB order කරන්න හේතුව තමයි type C port එකෙන් අපිට fastly data transfer කරගැනීමේ හැකියාවක් තියෙන නිසා. ඉතින් friends මම ඔයාලට දැන් ඉදිරියට පෙන්නන්නම් මේ විදිහට pen එක
අපේ USB ඇඩප්ටර් එකට ප්ලග් කරලා කොහොම මොන වගේ එක්ස්පීරියන්ස් එකක් අපිට දැනෙන්නේ කියලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම දැන් ඔයාලට පෙන්නන්නම් මේක මගේ කම්පියුටර් එකට ප්ලග් කරලා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ දැන් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ලැප්ටොප් එකට USB type C to USB ඇඩප්ටර් එක ප්ලග් කරනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙතනදී මගේ ලැප් එකේ පෝට් එකක් තියෙනවා type C පෝට් එකක්. ඒ නිසා තමයි මම මේ type C to USB ඇඩප්ටර් එකක් පර්චේස් කරේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඇති දැන් මේ USB ඇඩප්ටර් එකට මම මගේ පෙන් එකක් ප්ලග් කරලා තියෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙනවා අපේ පෙන් එකේ අවුට්පුට් එක එන හැටි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට වීඩියෝ එක හොඳට බලන්න හිටියා නම් පොඩි වෙනසක් තේරෙනවා ඇති. කලින් මම පෙන් එක නිකම්ම USB පෝට් එකට ලැප් එකේ ප්ලග් කරාට පස්සේ පුංචි ඩිලේ එකක් තිබ්බා අපිට මේකේ අවුට්පුට් එක ලබා ගන්න. නමුත් මෙන්න මේ ඇඩැප්ටර් එකට ප්ලග් කරලා පෙන් එක අපිට අවුට්පුට් එක එන්න ගියේ සුළු වෙලාවක්. මොකද කලින් තරම් ඩිලේ එකක් තිබ්බේ නැහැ. අපිට ඉක්මනට අපේ අවුට්පුට් එක ලබා ගැනීමේ හැකියාවක් තිබුණා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඒක තමයි මම මේ වගේ type C USB ඇඩැප්ටර් එකක් ඕඩර් කරන්න ප්‍රධාන හේතුව. මෙන්න මේක ස්ලෝ වෙන එකට සොලියුෂන් එකක් විදිහට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම මේ දෙකම දැන් පැත්තකින් තියා ගන්නවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඊළඟට මම ඕඩර් කරලා තියෙනවා මම මේක එළියට අරන් පෙන්නන්නම්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මම මේ ඕඩර් කරලා තියෙන්නේ ස්මාර්ට් වොච් එකකට බ්ලැක් කලර් එකකින් ස්ට්‍රැප් එකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං ගාව තියෙනවා Redmi Watch 2 Lite ස්මාර්ට් වොච් එකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මට මේකේ තියෙන ස්ට්‍රැප් එක බ්ලූ කලර් එකකින් ආවේ. මේක ගොඩක් කල් කියන්නේ දැන් ඇත්තටම ගොඩ කාලයක් මේ බ්ලූ කලර් එකේ ස්ට්‍රැප් එක මම යූස් කරනවා. මොකද හැමදාම එකම තැන ඉන්න බෑ, අප්ඩේට් වෙන්න බෑ. ඉතින් ඒ නිසා මම මේ බ්ලැක් කලර් එකකින් ස්ට්‍රැප් දෙකක්කට මම මේ වගේ වොච් එක අප්ඩේට් කරන්න මට හිතුණා. ඒ නිසාමයි මම මේක ඕඩර් කරේ. කොහොම හරි ඒක වාසනාවට N3 offer එකේ ස්ට්‍රැප් දෙක තිබ්බා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ස්ට්‍රැප් දෙක මම ඕඩර් කරාට මට මීට අමතරව මට මේ ලැබිලා තියෙනවා තව එකක්. මෙන්න මේ රබර් කවර් එක. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේක ලැබිලා තියෙන්නේ ෆ්‍රී ලැබුණේ. මෙන්න මේ ස්ට්‍රැප් දෙකට ෆ්‍රී ලැබුණේ. අපේ වොච් එකේ ඩිස්ප්ලේ එකේ ආරක්ෂාවට. හදිස්සිය වැටුනොත් අපිට පුළුවන් මෙන්න මේක මෙහෙම උඩින් මෙහෙම අලවලා තියන්න. අර ඔයාලා ෆෝන් එකේ ටෙම්පර්ඩ් එක කලවනවා වගේ සිද්ධියක් තමයි මෙතනදී වෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඇති මේ වෙද්දි මම මගේ රබර් කවර් එක මගේ වොච් එකට දාගන්නවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙතනදිත් මම ස්ට්‍රැප් දෙක මේ වෙද්දි හයි කරලා තියෙන. මොකද ඒකට පොඩි වෙලාවක් යනවා. ස්ට්‍රැප් දෙක පොඩ්ඩක් හයි කරන්න අමාරුයි. මේකේ ටිකක් වෙනස් සිස්ටම් එකක් තියෙන නිසා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ස්ට්‍රැප් දෙක නම් හයි කරන විදිහ දැනගන්න එච්චරම ඒක ලොකුවට වැදගත්කමක් නැහැ නේ. ඉතින් මෙන්න මේක ප්ලග් කරන විදිහ තමයි මම ඔයාලට වෙන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙම බලද්දි මම N3 offer එකෙන් ඕඩර් කරේ ස්ට්‍රැප් එකක් විතරයි. නමුත් මට ඒකට ෆ්‍රී ලැබුණා තව ඩිස්ප්ලේ ප්‍රොටෙක්ට් කරන තව කවර් එකක්. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙම බලද්දි මට මේ ස්ට්‍රැප් එක ගැන හොඳට සැටිස්ෆයි වෙන්න පුළුවන්. මොකද ඇත්තටම කිව්වොත් මේ වගේ ෆ්‍රී මේ වගේ දෙකුත් ලැබෙනවා කීවාම. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ ටික තමයි මම ඕඩර් කරේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට මොකද වීඩියෝ එක ගැන හිතෙන්නේ? අනිවාර්යයෙන්ම ඔයාලගේ වීඩියෝ ගැන තියෙන අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අද නම් සයින් අප් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.